ඒ අය මූලාශ්‍ර වලින් තොරව ධර්මය නොදැක යම්කිසි නිගමනයකට ආවොත් හදිසිය අතරමඟදී ඒකේ අයගේ ගමනට විශාල බාධාවක් වන්නට පුළුවන් නිසා. ඉතින් වැදගත් ප්‍රශ්නයක් පුනරුත්පත්තිය පුනර්භවය කියන එක බුදුදහමේ සඳහන් කරලා තියෙනවද? සැබවින්ම ඔව්. පුනරුත්පත්තිය පුනර්භවයක් නැත්නම් බුදුදහමෙන් තරම් ප්‍රයෝජනයකුත් නැහැ. එහෙමයි. බුදුදහම තියෙන්නේම නැවත උත්පත්තිය නතර කිරීමටනේ. එහෙමයි ස්වාමීනි. කීනා ජාති වසිතම් බ්‍රහ්මචරියන් කියන පාඩේ එන්නෙම ජාති දුක ජරා දුක ආදීන් දුරවන්නට තමයි බුදුරණාහි මේක දේශනා කළේ. පළවෙනියම විසඳ ගන්නට ඕනේ පුනරුත්පත්තිය පුනර්භවය කියන එක අර්ථ දෙකක්. පුනරුත්පත්තිය කියන්නේ ශාලිකා යම් කිසි භවයක නැත්නම් යම් කිසි ජීවිතයක මුලින්ම ස්කන්ධයන්ගේ පහළවීම. එහෙමයි. ස්කන්ධයන්ගේ පහළවීමට තමයි පුනරුත්පත්තිය කියන්නේ. ඒක පරමාර්ථ ධර්මයක් නෙවෙයි. ධර්මයන්ගේ පහළවීමක්. දැන් අපි කියමුකෝ දරුවා සහ දරුවාගේ ඉපැත්ම ගත්තොත් එකද දෙකද? දෙකක්. දරුවෙක්ගෙන් තොරව දරුවාගේ ඉපැත්මක් තියෙන්නට බෑ. එහෙමයි ස්වාමීනි. ඒ වගේම ස්කන්ධයෝ නැතුව ස්කන්ධයන්ගේ පහළවීමක් තියෙන්න බෑ. එහෙනම් ස්කන්ධයන්ගේ පහළවීම එකක් ස්කන්ධය එකක්. අර අපි ඉස්සර කතා කරේ අනිත්‍ය සහ අනිත්‍ය ලක්ෂණය කියලා එකපාර. එහෙමයි ස්වාමීනි. දෙකක් ලෙස නේද? එතකොට ඒ වගේ ඉපැත්ම කියන එකයි පහළ වෙන ස්කන්ධයෝ සහ ස්කන්ධයන්ගේ පහළවීම. එසේ පහළ වෙන ස්කන්ධයෝ තමයි පුනර්භවය කියලා කියන්නේ. පුන කියලා කියන්නේ නැවත කියන එකනේ. පුන කියන එක තමයි ඒක පුනර් කියලා එන්නේ සංස්කෘත භාෂාවේදී. එහෙමයි. ඒක අපේ මිශ්‍ර සිංහලට එනකොට පුනර් කියලා ගන්නවා. පුනබ්භව කියලා තමයි පාලියේ එන්නේ. ඒක සංස්කෘතයේ එන්නේ පුනර්භව. අපි සිංහලෙන් පුනර්භවය කියලා කියනවා. ඒ පහළ වෙන ස්කන්ධයෝ පරමාර්ථ වශයෙන් ගත්තොත් එහෙම කර්මය නිසා පහළ වෙන ස්කන්ධයෝ. එහෙමයි ස්වාමීනි. ඒ කියන්නේ විපාක චිත්තයිසික ධර්ම කර්මජ රූප අභිධර්ම ක්‍රමයෙන් ගත්තොත් කර්මජ රූප 18යි 20ක් කියලා ගන්න පුළුවන්. ඊට පස්සේ විපාක චිත්තයිසික ධර්ම ලෞකික විපාක චිත්තයිසික 32යි චෛසික 35යි. ඒ තමයි පුනර්භවය කියලා කියන්නේ. නැවත පහළ වෙන කර්මජ ස්කන්ධ. එහෙමයි ස්වාමීනි. ඒවට කියන උපාදින්නක ස්කන්ධ කියලා. ඊට පස්සේ පුනරුත්පත්තිය කියන්නේ එම ස්කන්ධයන්ගේ මුලින්ම පහළවීම. ප්‍රතිසන්දි අවස්ථාවේදී පහළවීම. ක්ෂණයක් පහළ වීමට ಜಾති කියලා කියනවා. ඒකට පුනරුත්පත්තිය කියන්නේ සුදුසු නැහැ. පුනරුත්පත්තිය කියලා කියන්නේ මුලින්ම ස්කන්ධයන්ගේ පහළවීම. ඕක තමයි පුනරුත්පත්තිය සහ පුනර්භවය කියන දෙකේ වෙනස. එහෙමයි ස්වාමීනි. මේ දෙකම අපි කතා කරන්නේ මරණයෙන් අනතුරුව පහළවීම ස්කන්ධයන්ගේ. මරණයෙන් ස්කන්ධයන්ගේ පහළවීම, මරණයෙන් පසු නැවත ස්කන්ධයන්ගේ පහළවීම. ගොඩක් අය වරදවා ගන්න නැත්නම් පටලවා ගන්න තැනක් තමයි කියන්නට වෙනවා එතන. මොකද පුනරුත්පත්තිය කියන එක ථේරවාද බුදුදහම විතර නෙමෙයි. සියලු බෞද්ධ නිකායවල තියෙන මූලික સિદ્ધාන්තය. දැන් බෞද්ධ නිකායන් අතර තියෙනවා පරස්පරතා. එහෙමයි. ථේරවාදීන් කියනවා පච්චුප්පන්නේ විද්‍යමානයි අතීත අනාගත දෙක අවිද්‍යමානයි කියලා. සර්වස්ත්‍රවාදීන් කියනවා අතීත අනාගත තුන් කාලයේම විද්‍යමානයි කියලා. පච්චුප්පන්න තුන් කාලයේම. ස්වර්ශ කාශ්‍යපී කියන නිකායකට ඒ කට්ටියව සමහර අතීතයේ සහ සමහර අනාගතයේ විද්‍යමානයි කියලා. වර්තමානට අමතරව. ඒ වගේ අපි අතර ඕනෝන්ගේ පරස්පර විරෝධීකම් තියෙනවා. හැබැයි ඒ සියලු නිකායන් අතර විරෝධයක් නැති දේවල් තමයි චතුරාර්ය සත්‍යය. සත්‍ය හතරයි තියෙන්නේ. අනාත්මය, පටිච්චසමුප්පාදය, පුනරුත්පත්තිය, පුනර්භවය. මේවල විවාද නැහැ. ඒ නිසා මේක ථේරවාදයේ එහෙම කිව්වොත් එහෙම කවුරු හරි සාම්ප්‍රදායික බුදුදහම වරද්දගත්ත කියන්නේ නම් මුළු බෞද්ධ නිකාය සියල්ලම වරද්ද ගන්නවා. වජිර ඥාන මහායාන සියලු දෙනා වරදින්න. දැන් ගොඩක් රට කට්ටිය බනින්නේ ලංකාවේ මහා විහාරයෙන් මේක වෙනස් කරගත්තා කියලානේ. එහෙමනම් කියනවා මුළු සියලුම ඒ කියන්නේ අශෝකේ කාලේ යනකොට තිබ්බන නිකාය 18ක්. ඊට පස්සේ ආවනම් මාධ්‍යමික යෝගාචාර මේ සියලු දෙනා පුනරුත්පත්ති විශ්වාස කරනවා. පුනරුත්පත්ති විශ්වාස කරන්නේ නැති බෞද්ධ නිකායක් මම අහලා නැහැ. දැන් ඉතින් අලුතෙන් හට ගන්නව වෙන්න පුළුවන්. මේ මෑත කාලේ. ඉතින් ඒක බුදුදහමේ තියෙන මූලිකම સિદ્ધාන්තය පුනරුත්පත්ති පුනර්භවය කියන්නේ. එහෙමයි සම්හස. හැබැයි උතනදී සමහරලාට බුදුරණාහිගේ දේශනා තියෙන අව්‍යාකත ප්‍රශ්න කියලා උත්තර නොදෙන ප්‍රශ්නයක්. හෝති තථාගතෝ පරම් මරණා කියන ප්‍රශ්නේ අව්‍යාකත තපනීය ප්‍රශ්නයක් උත්තර දෙන්නේ නැහැ. තථාගතෝ කියලා දැන් අදහස් කරලා තියෙන්නේ සත්වයා කියන එකයි. එහෙමයි. මරණින් මතු සත්වයා වෙයිද කියලා ප්‍රශ්නයක් ඇහුවා. නහෝති තථාගතෝ පරම්මරණ. මරණින් මතු සත්‍යය නොවේද කියලා. ඒකටත් උත්තර දෙන්නේ නැහැ. වෙනවා කියන එකට දැන් ඒකටත් උත්තර දෙන්නේ නැහැ කියලා උත්තර දෙන්නේ. හෝතිච නහෝතිච. ඇතමෙක් වෙයිද ඇතමෙක් නොවේද? ඇතම් සත්‍ය උපදීද ඇතම් සත්‍ය උපදින්නේ නැද්ද? ඒකටත් උත්තර දුන්නේ නැහැ.
න හෝති න හෝති. වන්නේත් නොවේ නොවන්නේත් නොවේ. එතකොට ඒකට උත්තර දෙන්නේ ඒක අමරා වික්ඛේපවාදය. ඒක අමරා වික්ඛේපවාදය. ඒ කියන්නේ හරියම උත්තරයක් නොදෙන බව. ඒක තමයි සංජය බෙල්ලට්ට පුතු දේශනා කරේ. එහෙනම් තේරවාදයේ විවරණය කරන්නේ. ඉතින් ඒකට උත්තර දුන්නෙත් නැහැ. ඒතර සත්‍යය මරණින් මතු උපදීද කියන එකට උත්තර දීලත් නැහැ. සත්‍යය මරණින් මතු උපදින්නේ නැද්ද කියන එකට උත්තර දීලත් නැහැ. ඇතම් සත්‍යය උපදීද ඇතම් සත්‍යය නූපදීද කියන එකට උත්තර දීලත් නැහැ. ඊට පස්සේ නූපදින්නේද උපදින්නේත් නොවේද නූපදින්නේත් නොවේද කියන එකට උත්තර දීලත් නැහැ. එතකොට දැන් ඕකෙන් කෙනෙක් අර්ථකථනය කරන්න පුළුවන් පුනරුත්පත්ති බුදුදහමේ නැහැ මේක පසු කාලේ ඇති වෙච්ච එකක් කියලා. කෙනෙක්ට අර්ථකථනයක් එහෙම එන්නට පුළුවන්. නමුත් මේ ප්‍රශ්නේ අපි තේරවාද විසඳන්නේ එහෙම නෙවෙයි. මේ ප්‍රශ්නේ දැන් කවුරු හරි දැන් හිතන්නකෝ කාට හරි වාහනයක් නැහැ කියලා. එහෙමයි ස්වාමීන් වහන්සේ. හරිනේ. අපි කියමු දැන් උදාහරණයකට මට වාහනයක් නැහැ කියන්නකො. මට වාහනයක් නැහැ. ඒතර ශාලිකා මගෙන් අහනවා ස්වාමීන් වහන්සේගේ කාර් එකේ පාට නිල්ද රතුද කියලා අහනවා. මට පුළුවන් උත්තරයක් දෙන්න. බෑ. ඇයි බැරි උත්තරයක් දෙන්න? වාහනයක් නැති නිසා. වාහනයක් නැති නිසා. වාහනේ ප්‍රශ්නයක් වාහනයක් නැති තැන වාහනේ ප්‍රශ්නයක් අහනවා. වාහනේ ගැන ප්‍රශ්නයක් අහනවා. මට කියන්න තියෙන්නේ මට කාර් එකක් නැහැ කියලා. නමුත් ඒක වාපු ප්‍රශ්නට උත්තරයක් නෙවෙයි. ඔය අහලා තියෙන්නේ නිල්ද රතුද කියලා. ඒතර මම උත්තර දෙනවා නිල් හෝ රතු කියලා. අපිට ඕන උත්තර දෙන්න බෑ. අහ ප්‍රශ්නට උත්තර දෙන්නට ඕනේ. ඒතර කවුරු යවොත් සත්වයා මරණින් මතු වේද කියලා එයා අහන්නේ සත්වයක් ඉන්නවා. ඒ සත්වයා මරණින් මතු උපදීද සත්වයා මරණින් මතු උපදින්නේ නැද්ද? ප්‍රශ්නේ වැරදි. ඇයි? දැනටම සත්වයක් නැහැ. ඒකයි ප්‍රශ්නේ. ඒකයි එතන අඩුව. සත්වයක් නැති තැන සත්වයක් උපදීද සත්වයක් උපදින්නේ නැද්ද කියලා අහුවොත් ප්‍රශ්නේ වැරදි. ඒ කියන්නේ සම්මුති වශයෙන් අරගෙන කෙනෙක් ඕක විග්‍රහ කරගත්තොත් වෙනම දෙයක් සාම. ඔව් මේ පරමාර්ථ වශයෙන් දෘෂ්ටිගතව නැහන්නේ. සත්වයක් කියන ආත්මය ඇත. ඒ සත්වයා මරණින් මතු වේද? ශාස්ත්‍රත දෘෂ්ටියෙන් ප්‍රශ්නේ හරිදී. සත්වයා මරණින් මතු නොවේද? ආත්මයේ සිඳෙහිද? සත්වයා විනාශ වේද? උච්ඡේද දෘෂ්ටියෙන් ප්‍රශ්නේ හරිදී. ඔව් කිව්වත් නැහැ කිව්වත් අන්ත දෙකකට වැටෙනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. උත්තර දුන්නේ නැහැ. හේතුව සත්වයක් නැහැ. දැන් කෙනෙක් අහපුවා එහෙනම් බුදුරජාණන්සේ තිබ්බනේ ප්‍රශ්නේ කෙලින්ම සත්වයක් නැහැ කියලා උත්තර දෙන්නේ. එහෙම උත්තර දෙන්නේ නැහැ. ඇහුවේ ප්‍රශ්නේ අදාළ විදිහෙන් දැන් ඔය ඒ කියන්නේ භාග්‍යවතුන් වහන්සේ ස්වාමීන් වහන්සේ ප්‍රශ්නයකට පිළිතුරු දෙන්න විදිහක් විදිහක් තියෙනවා. නැත්තම් සමහර තැන්වල කියනවා න කල්හෝ පඤ්ඤෝ කියලා මේ දැන් උදාහරණට ඔය වගේ ප්‍රශ්නයක් අහුවා මෝලිය පග්ගුණ සයනස්. අහුවා මේ කවුද ස්පර්ශ කරන්න කියලා අහුවා. ස්පර්ශ කරන්නේ ස්පර්ශය කියලා හන්නේ මේ කවුද විඳින්නේ කියලා වේදනාව ස්පර්ශ කරන්නේ වේදනාව කවුද විඳින්නේ කවුද ස්පර්ශ කරන්නේ කියලා. න කල්ලෝ පඤ්ඤෝ ප්‍රශ්නේ සුදුසු නැහැ වැරදි නොගැලපෙනවා. එහෙම අහන්න එපා. කවුද ස්පර්ශ කරන්න කියලා අහන්න එපා. ස්පර්ශය හටගන්නේ කවර හේතුවකින්ද කියන අහන්න කියලා ප්‍රශ්නේ හැදුවා. ඒ මොකද තමන්ගේම ශ්‍රාවකෙක් ප්‍රශ්නේ ඇහුවේ. ඒතර බුදුරජාණන්සේ ප්‍රශ්නේ හදලා ප්‍රශ්නේ අස්සවනවා. මෙහෙම අහන්න ප්‍රශ්නේ කියලා. එතකොට මම උත්තර දෙන්නම් කියලා කියනවා. දැන් අර දෘෂ්ටිගතිකව ඇවිල්ලා අන්‍ය ආගමික අය ඇවිල්ලා ප්‍රශ්නේ අහනකොට උන්වහන්සේ කියනවා මම උත්තර දෙන්නේ නැහැ. මොකද ඒකට උත්තර දුන්නාට ඒක තේරුම් ගන්න අමාරු තත්ත්වයක ඉන්නේ. ඒක සමහර තැන් කියලා තියෙනවා මම උත්තර දුන්නාට ඔයාලට තේරුම් ගන්න අමාරුයි කියලා. ඔය මාගන්දී බ්‍රාහ්මණතුමාට කියනවනේ. මම විස්තර කරලා තේරුම් ගන්න අමාරුයි කියලා ඔබට. ඉතින් ඒ නිසා ඒ ප්‍රශ්නේ තමයි අඩුව තියෙන්නේ. ඒ නිසා උත්තර දීලා නැත්තේ එතනදී. ওই විදිහම තව ප්‍රශ්නයක් ආවා සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේක කතාවකදී යමක ස්වාමීන් වහන්සේ. එහෙමයි. උන්වහන්සේ කියන්න පටන් ගත්තා රහතන් වහන්සේ මරණින් සිඳෙයි කියලා. නැවත උපදින්නේ නැහැ රහතන් වහන්සේ කියලා. ඒතර සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ කිව්වා ඒක වැරදි කතාව. ඒතර ඔබ රහතන් වහන්සේ කියලා කියන්නේ රූපයටද? වේදනාවටද සංඥාවටද සංස්කාරවලටද විඥාණයටද මේ පහටමද පහෙන් අන්‍ය වූ දෙයක්ද? ඒක එහෙම රහතන් වහන්සේ ඉස්සලා පෙන්නලා ඉන්න. පිරිනම් පෑමෙන් හෝ මරණයෙන් පිරිනම් පානවා කියලා අපි කියන්නේ. රහතන් වහන්සේ මරණ නැතු උපදින්නේ නැහැ. එහෙම රහතන් වහන්සේ මරණයෙන් සිඳෙන්නට උච්චිජ්ජ වෙන්නට විසිඳෙන්නට ඉස්සලා රහතන් වහන්සේ පෙන්නලා ඉන්නේ. රහතන් වහන්සේ කෙනෙක් නැතිනම් රහතන් වහන්සේ මරණයෙන් සිඳනවා කියන්න බෑ. නිවනින් නැති වෙනවා කියන්න බෑ. එහෙමයි. රහතන් සත්වයක් නැතිනම් සත්වය උපදිනවා කියන්න බෑ. නූපදිනවා කියන්න බෑ. මොකද සත්වයක් නැහැ. එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔය ප්‍රශ්නේම ආවා බුදුරජාණන් වහන්සේට. එතනදී ආවේ අලගද්දූපම සූත්‍රයේදී ඔක් කියන්නේ. මිනිස්සු මට බනිනවා සමහර අය සත්වයා නිවනින් සිඳිනවා තථාගතයෝ කියලා. ශ්‍රමණ බවත් ගෞතමයේ මේ නිවන් දැක්කලා සත්වෝ නැති කරනවා. මොකක්ද උත්තරේ? පුබ්බේචාහම් භික්කවේ ඒතරහිච දුක්ඛං චේව පඤ්ඤාපේමි දුක්ඛස්සච නිරෝධං. පුබ්බේචාහම් භික්කවේ ඒතරහිච මහණෙනි పూర్වෙහි දැනුත් දුක්
පුබ්බේචාහම් භික්කවේ ඒකතරහිත ඒතරහිච දුක්ඛං චේව පඤ්ඤාපේමි දුක්ඛස්සච නිරෝධය. මම දුකක් පනවන්නේ දුකක නිරෝධයක් පනවන්නේ සත්වයේගේ නිරෝධයක් නෙවෙයි. එතන මොකද්ද මේකේ විවරණය බුදුදහමේ හැටියට? අපේ තේරවාද විවරණය මම තේරවාද විවරණයට එනවා. තියෙන නාම රූප දෙකක්. ස්කන්ධ පහක්. ආයතන 12ක් ධාතු 18ක්. මේවා අනිත්‍යයි දුකයි අනාත්මයි. මේ අනිත්‍ය වූ දුක්ඛ වූ අනාත්ම වූ නාම රූප ධර්ම සමූහය ඉපදෙනවා බිඳෙනවා ඉපදෙනවා බිඳෙනවා. ඔය තේරවාද විග්‍රහය. ඔකට එකඟ නොවෙන්න පුළුවන් වෙන ආගමික මතදරණ අය. සමහර අයකට විරුද්ධ වෙන්න පුළුවන් ශනිකවාදයේ කියලා. කමක් නැහැ ඒක ප්‍රශ්නයක් නෙමෙයි තේරවාද විග්‍රහයනේ මම කරා. ඉපදෙනවා බිඳෙනවා ඉපදෙනවා බිඳෙනවා. ඒ ඉපදෙන බිඳෙන ධර්ම සමූහය මරණයේදීත් බිඳෙනවා. හැබැයි ඒ ධර්ම පරම්පරාව අවසන් වෙන්නේ තව තැනක නාම රූපය හටගෙන පවතින. ඒ කියන්නේ චුතිසිත නිරුද්ධ වෙනකොට තව ප්‍රතිසන්දිත වෙන තැනක හට ගන්නවා. ඒක නැවත පරම්පරාව වශයෙන් යනවා. ඒක ඒ ප්‍රතිසන්දිසිතේ පහළ වීම පුනරුත්පත්තිය. එහෙමයි සම්මාස. ඒ පහළ වෙන කර්මජ නාම රූප ධර්මයේ පුනර්භවය. එතකොට පරම්පරා වශයෙන් ගත්තම ඒ කියන්නේ පරමාර්ථ වශයෙන් ගත්තම ස්කන්ධ පරම්පරාව දිගින් දිගට යනවා. ඒක තමයි සංසාරය කියලා කියන්නේ. එහෙමයි. කන්ධානං පටිපාටි. අවිච්ඡින්න පටිපාටිය. නොසිඳී යනවා භවයෙන්. ඒ කියන්නේ භවයෙන් අවසන් වෙන්නේ නැහැ. මරණයෙන් අවසන් වෙන්නේ නැහැ. ඒක දිගින් දිගට මේක යනවා. අවිද්‍යාව නිසා සංස්කාර නිසා ප්‍රතිසන්දි විඥානය පහළ වෙනවා. කර්ම භවය නිසා නැවත උපපත්ති භවය જાතියක් සිද්ධ වෙනවා. මේ විදිහට මේක දිගින් දිගට ගමන්. ඒ නිසා පරමාර්ථ වශයෙන් ස්කන්ධ පරම්පරා ඉපදෙනවා බිඳෙනවා මේක මරණින් අවසන් නැතුව දිගින් දිගට. ඒකට තමයි පුනරුත්පත්ති කියන්නේ. ඒකට තමයි පුනර්භවය කියන්නේ. හැබැයි සත්‍යය ගෙන්නපු ගමන්, සත්‍යය පිළිගත්ත ගමන් දෘෂ්ටිවාදීකෙක් ප්‍රශ්නය හොවොත් එම සත්වයා මරණින් මතු උපදීද මරණින් මතු වේද සිඳේද කියලා ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්නේ නැහැ. මොකද නැති සත්වයක ආරෝපණය කළා. ඊට පස්සේ වෙන සම්මුතියෙන් කතා කරනවා කියලා එකක් තියෙනවා. සම්මුතියෙන් කතා කරනවා. ඒ කියන්නේ සමස සත්‍යය ඉන්නවා කියන කාරණා. සම්මුතියක්. ඒක දෘෂ්ටිය පිළිගැනීමක් නෙවෙයි. මේ නාම රූප පරපුරට සත්වයා කියලා විවහාර. දැන් බුදුරජාණන් වහන්සේම දේශනා කරලා තියෙනවානේ. මෙතන අනිත්‍යයි දුකයි අනාත්මයි. රූපං හි භික්කවේ අත්තා භවිස්ස නයිදන් රූපං ආබාධය සං. මේක ආත්මයක් වුණා නම් දෙඩට යන්නේ නැහැ. මේක අනාත්මයි කියලා පැහැදිලිවම අනාත්ත ලක්ෂණ සූත්‍ර ආදී දේශනා කරලා තියෙනවා. මේක අනාත්මයි. එහෙමයි සම්. ඒ වගේම දේශනා කරලා තියෙනවා නමේ ආචරියෝ අත්ති සදිසෝ මේන විජ්ජති. මම හා සමාන කෙනෙක් නැහැ. මම තමයි ලෝකයේ අග්‍ර කියලා දේශනා කළේ. ඒ දේශනා කරන සම්මුතිය ඉඳලා. එතකොට මේ ක්‍රම තුනක්. පරමාර්ථ වශයෙන් ධර්මිය දේශනා කිරීම එකක්. තියෙන්නේ ස්කන්ධ ආයතන ගොඩක් කියලා. කිව්වනේ පුක්කුසාති රජුරවන්ට ච ධාතුරෝ බික්කු අයම් පුරිසෝ. මහාන පුරුෂයා කියලා කියන්නේ ධාතු හයක්. එහෙමයි. ඒ පරමාර්ථ වශයෙන් දේශනාවක් කරා. සමහර ඊට පස්සේ දේශනා කරනවා මේ ස්කන්ධ සමූහයටම ආත්මය ලෙස ව්‍යවහාර කරන්න පුළුවන්. යතාපි අංග සම්භාරා හෝති සද්දෝ රතෝ ඉති එවං කන්දේසු සන්තේසු හෝති සත්තෝති සම්මුති. කොටස් ටික එකතු වෙනකොට කරත්තේ කියලා රතේ කියලා විවහාරය වෙනවා වගේ මේ ස්කන්ධ ටික එකතු වෙනකොට තියෙනකොට අපිට සත්වයා කියලා විවහාරයක් දෙන්නට පුළුවන්. සම්මුතියෙන් කතා කිරීම. සමහර අය ඒ ස්කන්ධ ටික එකතු කරලා එක ස්කන්ධයක් හෝ ස්කන්ධ සමූහෙම හෝ අරගෙන සත්වය කියලා පිළිගන්නවා. දෘෂ්ටිගතික වෙනවා. දෘෂ්ටිගතික කෝණයෙන් ප්‍රශ්නය අහුවොත් අව්‍යාකතයි. උත්තර දෙන්නේ නැහැ. සම්මුතිය ඉඳලා කතා කරොත් සත්‍යය උපදිනවා. හේතුව පරමාර්ථ වශයෙන් මේ ස්කන්ධ පරම්පරාව දිගින් දිගට මරණයෙන් නතර නොවි යනවා. ඒ නිසා තමයි මකාදේව සූත්‍රය දේශනා කරනවා. ඒක මගදේව කියලා තියෙන සූත්‍රයේ මේ චට්ට සංගායනාවේ මකාදේව සූත්‍රය දේශනා කරනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා ආනන්ද මම මේ මකාදේව රජුරෝ මගදේව කියලා තියෙන චට්ට සංගායනාව. මකාදේව රජුරෝ ගැන කියනකොට ඔබට හිතක් එන්නත් පුළුවන් මේ වෙන කවුරු හරි කියලා. නෑ මමමයි. අතීතේ මමමයි වෙන කෙනෙක් නෙවෙයි මම. එහෙමයි සමහර. හරිනේ. ඒ මොනද සම්මුතිය ඉඳලා දේශනා කරේ.